Welcome to Sara Phonics lessons. අද අපි Sara Phonics එකේ ඉගෙන ගන්න යන්නේ trigraph. trigraph කියලා කියන්නේ අකුරු තුනක් එකට එකතු වෙලා එක ශබ්දයක් හදනවා. ඉතින් අද අපේ අකුරු තුන තමයි I G H. ඔයාලා මේ වෙනකොට දන්නවා මේ අකුරු වෙන වෙනම හදන ශබ්ද මොනවද කියලා. letter I හදන ශබ්දය තමයි E. G හදන ශබ්දය තමයි G. ඊළඟට H හදන શબ્දය තමයි හ. ඒ වුණාට මේ අකුරු තුන එකට එකතු වෙලා හදන්නේ එක શબ્දයක්. ඉතින් මේ අකුරු තුන එකට එකතු වෙලා හදන શબ્දය තමයි I. මොකද මේ අකුරු තුන එකට එකතු වෙලා හදන શબ્දය I. ඔයාලත් කියන්න මාත් එක්ක I. හොඳට කට ඇරලා හොඳට කියන්න. මේ අකුරු තුන එකට තිබ්බොත් අපි කොහොමද කියන්නේ I. දැන් ඉතින් බලමු මේ letters තුන එකට එන වචන කිහිපයක්. එතකොට ඔයාලට හොඳටම තේරෙයි මොකද්ද මේ කියලා. ඉතින් අපි හැන්ද වෙනකොට ගෙදර මොනවද කරන්න ඕන? turn on කරන්න ඕනේ light නේද? අපි මොකද්ද turn on කරන්න ඕනේ? light. කොහොමද ඒ කියවන්නේ? I T light. අමතක කරන්න එපා. මේ I G H වලට හදන්නේ එක ශබ්දයක්. light light. දැන් ඔන්න අපි ගෙදර ආවහම මහන්සි වෙලා කොහේ හරි ඉඳලා දිගටම මහන්සි වෙලා ගෙදර ආවහම අපි බඩු ටික තියලා දිග හුස්මක් එහෙම දානවා. ඉතින් අපි ඒකට කියනවා I කියලා. sigh. I sigh. දැන් ඉතින් අපි දන්නවා අවුරුදු කාලෙට මොකද කරන්නේ? අපි ඔන්චිලි එහෙම පදිනවා නේද? මේ ඔන්චිලි පදිනකොට ඔයාලා හැමතිස්සෙම කියාෆුල් වෙන්න ඕනේ නේද? ඉතින් අපි හැමතිස්සෙම හොඳට හයියෙන් අල්ල ගන්න ඕනේ. ඉතින් ඒකට අපි කියනවා hold on tight. කොහොමද කියන්නේ? tight. බලමු ඒක ලියන්නේ කොහොමද කියලා? I T tight. I T tight. අපි දන්නවා අපේ ලංකාව අයිලන්ඩ් එකක් නේද? ඉතින් අපි මේ අයිලන්ඩ් එකෙන් කොහේ හරි වෙන පිට රටකට එහෙම යන්න ඕන නම් අපි අනිවාර්යයෙන්ම ඒරෝප්ලේන් එකකින් තමයි යන්න ඕන නේද? ඉතින් අපි මේ ඒරෝප්ලේන් එකක් අරගෙන පිට රටකට යනවාට අපි කියනවා ෆ්ලයිට් එකක් ගන්නවා කියලා. ඉතින් අපි ඒක කොහොමද ලියන්නේ? I flight. I කියන්නේ I flight. අපි ඉතින් ගෙදර ඔක්කොම වැඩ ඉවර වුණායින් පස්සේ හැමෝන්ටම ඇඳට යන්න ඉස්සෙල්ලා මොකද ගන්නෙ? good night කියලා කියනවා නේද? කොහොමද කියන්නේ? I night. ඉතින් අපි කොහොමද කියන්නේ? ළඟට ගිහිල්ලා good night. I night. ඔන්න ඉතින් අදත් මම ඔයාලට clues දෙකක් දෙනවා. මේ බලන්න ඔයාලා try කරන්න මේ වචන දෙක ඔයාලගේ self එකෙන් try ලියන්න. හරිද? අමතක කරන්න එපා I G H මේකේ තියනවා කියන එක. ඉතින් මේ boysලා දෙන්න මොකද කරන්නේ? I fight කරනවා නේද? ලියන්න වචනේ fight. දැන් ඔන්න තවත් වචනයක්. මේ අපි කාර් එකක් drive කරනකොට වාහනේ drive කරනකොට වාහනේ අපි හරවන්නේ කොහෙටද කියලා signal දානවා. මේ signal දානකොට අපි ඒවා left or right එකට තමයි දාන්නේ. මේ කාර් එකේ signal කොහෙටද දාලා තියෙන්නේ? right නේද? කොහෙටද දාලා තියෙන්නේ? right. ඉතින් ඔයාලා ප්‍රැක්ටිස් කරන්න ලියන්න ගොඩක් මේ වගේ වචන හොයාගෙන අමතක කරන්න එපා. මේ I G H එකට ආවොත් අපි ඒ අකුරු තුනටම හදන්නේ එක શબ્දයක්. මොකක්ද ඒ શબ્දය? I. keep practice කරන්න. මගේ channel එකට subscribe එකක් දාන්න, like එකක් දාන්න. ඉතින් ඔයාලට මම upload කරන ඔක්කොම lessons බලන්න පුළුවන් වෙයි.